ඉතාලියා සීසන් 1 මූලික ගායනා වටය නාපෝලි නගරය. ෂෙනාල් අමාච. අපි බලමු ඔහුගේ දක්ෂතාවය. හීනයක් දිගේ ඔබ ආවා හීනයක් වගේ ඔබ ආවා ආදරෙන් මගේ හිස අත ගෑවා හීනයක්ද මේ සිත කීවා ඔබ ඉගිල ගියා අහස යහනට වලාකුළකින් නම අසාගෙන එන්න. හොඳ පළපුරුදු ගායන ශිල්පියෙක් වගේ මට දැනුනේ. ඔහු හැබැයි අර හෙඩ් වොයිස් එක පාවිච්චි කරා. තමන්ගේ නෝමල් වොයිස් එක සමග ඉහළ ස්වර ගායනයේදී හෙඩ් වොයිස් එකත් යූස් කරලා ඒක ගායනයේදී වෙනම ටෙක්නික් එකක් ඒක. ඒක ඒ තාක්ෂණික ක්‍රමයක් ඒක. ඉතින් මම හිතනවා ඔහු මට හිතෙන හැටියට හොඳ පළපුරුදු ගායන ශිල්පියෙක් කියලා. පාවිලා කූඩු ආකාසෙ නවතිමින් ජීවිතේ හීනයක් මම දෝ කියන් හිමි හිමින් නැවතිලා තව හිතුවොතින් ඇත්තමයි නුඹ මගේ අහසම තරම් කවිකාර හීන ළඟින් දඟකාරකම් හිත තියන් මනමාලයි ආදරෙත් නුඹ තරම් මනමාලයි ආදරෙත් නුඹ තරම්. හිතනවා හොඳින් ගීතය ගායනා කරා. ඇයත් නිසි පුහුණුවක් ලැබපු ගායිකාවක් හැටියට මට අඳුනලා දෙන්න පුළුවන්. හොඳින් ගීතය ගායනා කරා. ඇයටත් ඉදිරියට යන්න පුළුවන් වේවි කියලා මම හිතනවා. ජය වේවා. පොඩි ලාඳුරේ තෙමි තෙමි ගිය දා ඉඳ හිට අදත් සිහි වෙනවා සිරිපොද දැකලා මේ පොඩි ලාඳුරේ තෙමි තෙමි ගිය දා ඉඳ හිට අදත් සිහි වෙනවා සිරිපොද දැකලා ආසිරි මල් වරුසාවේ නේ අපි තෙමුණේ වැයිසිරි බලන්නට ඔබ නෑ අද කුඩ සෙවණේ. ඇයගේ ගීතේ මට එච්චර ඒ කියන්නේ ලොකු වරදක් කියන්න තිබ්බේ නෑ. හැබැයි ඉතින් මීට වැඩිය මිහිරිව ගායනා කරන්න ඕනේ කියලා මට එහෙම දැනුණා. එහෙම මිහිරිව ගැයෙන්න ඕනේ කියලා අපේ හිතට දැනෙන්න, ඇය ඒ කියන්නේ හැඟීම දැනෙන්න ගායනා කරුවේ නෑ කියන එක තමයි මට ලැබෙන්නේ. නැත්තම් වෙන වරදක් නෑ. ඒ සාමාන්‍යයෙන් ගීතය ගායනා කරලා බලමු. ඉදිරියට මොකද වෙන්නේ කියලා. ටැලන්ට් ඉතාලියා යුරෝපයේ ප්‍රථම ටෙලිවිෂන් ගායන රියැලිටිකරණය. Wings for World ගුවන් ටිකට් පත් හා වීසා සේවාවන් සඳහා දැන්ම අමතන්න. ලෝකෙ පුරා පාර්සල් යවන හරි පාර එක්ස්පෝ සිලෝන් අමතන්න 0703 61 61 63. සන්රයිස් උඩවලව රිසෝට් නිවාඩුව ගත කරන්න හොඳම තැන. යුරෝපයෙන් භාණ්ඩ යැවීමටත් ගෙන්වීමටත් වසර 10ක විශ්වාසනීය කාගෝ සන්නාමය ලංකා එක්ස්ප්‍රස්.